වෙනස්ම තැනකට. ඒ තමයි ආර්ක්ටික් සර්කල් එකේ විශාලම නගරය වන මර්මන්ස්ක්. මර්මන්ස්ක් අයිති වෙන්නේ රෂ්‍යාව වලට. මර්මන්ස්ක් තියෙන්නේ රුසියාවේ උතුරු ප්‍රදේශයේ. අපි මොස්කව් වලින් ෆ්ලයිට් එකක් ගත්තා. පැය 2ක් විතර යනවා මර්මන්ස්ක් වලට යන්න. මර්මන්ස්ක් වල තියෙන පොඩි ඩොමෙස්ටික් එයාපෝට් එකක්. මර්මන්ස්ක් සිටි එකේ තමයි අපි නැවතිලා හිටියේ. සිටි එක පිහිටලා තියෙන මර්මන්ස්ක් එයාපෝට් එකේ ඉඳන් කිලෝමීටර් 35ක් විතර දුරින්. ඕගොල්ලන්ට මර්මන්ස්ක් වලදී බස් වගේම යැන්ඩෙක්ස් කියන ටැක්සි පාවිච්චි කරන්නත් පුළුවන් එහෙම යන්න. මර්මන්ස්ක් පිහිටලා තියෙන කෝලා පෙනින්සුලා කියන ප්‍රදේශයේ. ආර්ක්ටික් සර්කල් එකේ පිහිටලා තියෙන නගර වලින් වැඩිම ජනගහනයක් ඉන්න නගරය තමයි මර්මන්ස්ක්. ඒ ප්‍රමාණය 2,95,000ක් විතර. අධික සීතල දේශගුණ නිසා මුළු ආර්ක්ටික් සර්කල් එකේම ජීවත් වෙන්නේ මිලියන 4ක වගේ සුළු ජනගහනයක්. මර්මන්ස්ක් වල තියෙන්නේ මාස 6කටත් වැඩි ඉතා දිග ශීත ඍතුවක්. ආර්ක්ටික් සාගරයේ පිහිටලා තියෙන ප්‍රධානම වරායක් තියෙනවා මර්මන්ස්ක් වල. ඇටම් ෆ්ලොට් කියන ලෝකයේ එකම න්‍යෂ්ටික බලයෙන් ක්‍රියා කරන අයිස් බ්‍රේක නැව නැවත්තලා තියෙන්නේ මර්මන්ස්ක් වරායේ. ඒ වගේම ලෝකයේ උතුරින්ම පිහිටලා තියෙන ට්‍රොලි බස් සිස්ටම් එක තියෙන්නේ මර්මන්ස්ක් වල. ආර්ක්ටික් සර්කල් එකට අයිති වෙන්නේ ලෝකේ රටවල් 8ක උත්තර ධ්‍රවයට ආසන්නයින් පිහිටි ප්‍රදේශ විතරයි. ඉතින් මේ ප්‍රදේශ තමයි රෂ්‍යා, ඇලස්කා, කැනඩා, ග්‍රීන්ලන්ඩ්, අයිස්ලන්ඩ්, නෝර්වේ, ස්වීඩන්, ෆින්ලන්ඩ් කියන රටවල උත්තර ධ්‍රවයට ආසන්න ප්‍රදේශ. ඉතින් අපි ගියේ රුසියාවේ උතුරු දේශ සීමාවට ආසන්නව තියෙන මර්මන්ස්ක් නගරයට. මර්මන්ස්ක් වල මේ පිහිටීම නිසා හැම අවුරුද්දකම සමයකදී මැයි මාසේ මැද ඉඳන් ජූලි මාසේ මැද වෙනකම් මාස 2ක් විතර පැය 24ම සම්පූර්ණ ඉරේලි වැටලා තියෙනවා. ඒ කියන්නේ මේ මාස දෙක මර්මන්ස්ක් වලට රැ වෙන්නේ නැහැ. මේ සංසිද්ධියට කියන්නේ මිඩ්නයිට් සන් කියලා. ඒ වගේම හැම අවුරුද්දකම වින්ටර් එකේ මර්මන්ස්ක් වලට දවස් 40ක් විතර මුළු දවසටම ඉරේලියක් වැටෙන්නේ නැහැ. මේ දවස් වලට කියන්නේ පෝලර් නයිට්ස් කියලා. මේ දවස් වලට chance එක වැඩි නොදර්න් ලයිට්ස් බලා ගන්න. අපි මර්මන්ස්ක් කියපු එක දවසක උෂ්ණත්වය තිබ්බේ සෙල්සියස් අංශක -31යි. සාමාන්‍ය ෆ්‍රිජ් එකක ෆ්‍රීසර් එකේ උෂ්ණත්වය තියෙන්නේ 18ක් වගේ. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ ගොඩක් සීතල දේශගුණයක් තියෙන පැත්තකට යනවා නම් හොඳ වින්ටර් ජැකට්ස්, වින්ටර් හැට්ස් වගේම
තර්මල් වෙස්, තර්මල් සොක්ස්, තර්මල් පෑන්ට්ස් වගේ දේවල් ගෙනියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම හොඳ තර්මල් ග්ලව්ස් ගෙනියන්න. නැත්නම් ඇඟිලි වල ෆ්‍රොස්ට් බයිට්ස් එන්න පුළුවන්. තව වෝටර් ප්‍රූෆ් සපත්තු වගේම කලසමුකුත් ගෙනියන්න පුළුවන් නම් හොඳයි. හැමතැනම හිම වැටලා තියෙන නිසා. මේ වගේ දේශගුණයකදී සීතලට ඔලුතු දෙන්න සාමාන්‍යයෙන් ඇඳුම් ලේස් කීපයක් මඳිනවා. අපිත් ලේස් 5-6ක්ම ඇඳලා. මේ ඔයගොල්ලන්ට පේන්නේ මර්මන්ස්ක් වගේ අධික හිමපතනයක් තියෙන ප්‍රදේශවල රේල් පාරවල් වලට වැටෙන හිමතට්ටු අයින් කරන විදිය. ඉතින් මේ වැඩේටත් පාවිච්චි කරන්නේ හිමතට්ටු කපාගෙන අයින් කරන්න පුළුවන් උපකරණයක් හයි කරපු දුම්රිය. එන්ජින් එකට පිටිපස්සෙන් තියෙන දුම්රිය මැදිරි වල තමයි මේ වගේ අයින් කරන හිමක බඩා වෙන්නේ. ලෙනින් අයිස් බ්‍රේකර් තමයි ලෝකේ පළවෙනි න්‍යෂ්ටික බලයෙන් බලගැන්වුණු නැව. මේ නැව 1957 හදලා තියෙන්නේ මුහුදේ පාවෙන අයිස් කඩාගෙන ඉස්සරහට යන්න. මේ නිසා අනිත් සාමාන්‍ය නැව් වලට ගමන් කරන්න ලොකු පහසුවක් වුණා. ඉතින් අපි මර්මන්ස් කියන විශේෂම හේතුවක් තමයි නොදර්න් ලයිට්ස් බලන්න ආසාවෙන් හිටපු එක. නොදර්න් ලයිට්ස් වලට අරෝරා කියලාත් කියනවා. නොදර්න් ලයිට්ස් කියන්නේ සෝබාදහමේ අපූර්වම සංසිද්ධිය. අපි මර්මන්ස් කියන්නේ ප්‍රධානම හේතුවක් වුණේ නොදර්න් ලයිට්ස් බලන්න තිබ්බ ආසාව. මේ සංසිද්ධිය බලා ගන්න පුළුවන් වෙන්නේ අපි කලින් කියපු ආර්ක්ටික් සර්කල් එක ඇතුලේ සහ ඊට ආසන්නයෙන්ම තියෙන ප්‍රදේශවල විතරයි. නොදර්න් ලයිට්ස් ඇති වෙන්න බලපාන හේතුව ගොඩක් ඉන්ටරෙස්ටිං වගේම විද්‍යාත්මක පසුබිමක් තියෙන දෙයක්. අපි ජීවත් වෙන පෘථිවියට කිලෝමීටර් මිලියන 150ක් ඈතින් තියෙන සූර්යයාගේ නිතරම නාස්ටික පිපිරීම් ඇති වෙනවා. ඉතින් මේ ක්‍රියාවලියේදී විශාල වශයෙන් වෙන අයනීකරණය නිසා සහ ඇතිවෙන චුම්බක ක්ෂේත්‍රවල ගැටීම් නිසා ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන වගේ දේවල් ඉතා විශාල වේගයකින් සූර්යයාගෙන් නිකුත් වෙනවා. මේ නිකුත් වෙන ආරෝපිත අංශු වලට ප්ලාස්මා එක එහෙම නැත්නම් සූර්ය සුළඟ කියලා කියනවා. අපි ජීවත් වෙන පෘථිවිය සූර්ය සුළඟෙන් ආරක්ෂා වෙන්නේ පෘථිවිය වටා ස්වභාවිකව පිහිටලා තියෙන චුම්බක ක්ෂේත්‍රය නිසා. ඒ වුණාට පෘථිවියේ උත්තර ධ්‍රවයේ සහ දක්ෂිණ ධ්‍රවයේ චුම්බක ක්ෂේත්‍රය දුර්වලයි. ඒක නිසා සූර්ය සුළඟ එක්ක එන ආරෝපිත අංශු මේ ස්ථාන දෙකෙන් පෘථිවිය වායුගෝලයට ඇතුල් වෙනවා. එතකොට වායුගෝලයේ තියෙන ඔක්සිජන් සහ නයිට්‍රජන් පරමාණු මේ ආරෝපිත අංශු වල ශක්තිය උරාගෙන අස්ථායී වෙනවා. ඒ කියන්නේ මේ පරමාණු වල ඉලෙක්ට්‍රෝන ඉහළ ශක්ති මට්ටම් වලට ගමන් කරනවා. ඒත් මේ පරමාණු නැවත ස්ථායී වෙද්දී ඉලෙක්ට්‍රෝන නැවතත් පහළ ශක්ති මට්ටම් වලට ගමන් කරනවා. එතකොට මේ ඉලෙක්ට්‍රෝන වල ශක්තිය පිට වෙන්නේ ආලෝකයේ විදියට. ඒක නිසා තමයි අපිට නොදර්න් ලයිට්ස් වලදී අහසේ එකිනෙකට වෙනස් පාට වලින් හැදුණු ලස්සන රටා බලා ගන්න පුළුවන් වෙන්නේ. උදාහරණයකට මේ පේන කොළ පාට එළිය නිකුත් වෙන්නේ ඔක්සිජන් පරමාණු වලින්. නයිට්‍රජන් වායුවෙන් පිට වෙන රතු සහ නිල් පාට හුරු ආලෝකය. අපිට පොළොවේ ඉඳන් මේ වගේ ලස්සනට පේනුනට නොදර්න් ලයිට්ස් ඇති වෙන්නේ පොළොව මට්ටමේ ඉඳන් කිලෝමීටර් 80ත් 300ත් අතර වගේ ගොඩක් ඈත වායුගෝලයේ. ඉතින් මේ සංසිද්ධිය දක්ෂිණ ධ්‍රවයට ආසන්නයෙන් තියෙන ප්‍රදේශ කිහිපයකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේකට කියන්නේ සදර්න් ලයිට්ස් කියලා. මර්මන්ස් වලදී ඔයගොල්ලන්ට නොදර්න් ලයිට්ස් බලන්න පුළුවන් සාමාන්‍යයෙන් නොවැම්බර් ඉඳන් පෙබරවාරි මාස වෙනකම්. අපි ගියේ ජනවාරි මාසේ. නොදර්න් ලයිට්ස් බලන්න එක්කන් යන ලෝකල් ටුවර් කම්පැනි එකට අපි එක්කෙනෙක්ට රෂියන් රූබල් 5000ක් ගියා. නොදර්න් ලයිට්ස් හොඳට පේන්න වලාකුළු මීදුම නැති පැහැදිලි අහසක් තියෙන්න ඕන. ඒ වගේම නගරබද පරිසරයෙන් ඈතට යන්න ඕන. නොදර්න් ලයිට්ස් හොඳට පේන්නේ ඒ දවස්වල පෘථිවියට ලැබෙන සූර්ය සුළං වල ප්‍රමාණයත් බලපානවා. ඉතින් ඒක නිසා අපි ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ නොදර්න් ලයිට්ස් බලන්න යද්දී නයිට්ස් 3ක් වගේ ප්‍රදේශයේ ඉන්න බලාගෙන යන්න. ඉතින් ඔයගොල්ලෝ මර්මන්ස් වල 3 nights විදියට කරන්න තව ඇක්ටිවිටීස් තියෙනවා. ඒ දේවල් අපේ ඊළඟ වීඩියෝස් වලින් ඔයගොල්ලන්ට කියන්නම්. අපි නොදර්න් ලයිට්ස් බලන්න ගිය ලෝකල් ටුවර් කම්පැනි එකේ විස්තර පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.